ඔයාගේ මොබයිල් ෆෝන් එකට හොඳ එක්ස්ටර්නල් මැක්‍රෝ ලෙන්ස් එකක් ගමුද? මොබයිල් ෆෝන් වලට තියෙන හොඳ මැක්‍රෝ ලෙන්සස් මොනවද? කොහෙන්ද මට මැක්‍රෝ ලෙන්ස් එකක් ගන්න පුළුවන්? මැක්‍රෝ ලෙන්ස් එකක් ගන්නකොට මම විශේෂයෙන් සැලකිලිමත් විය යුතු කරුණු මොනවද? කතා කරමු අද මැක්‍රෝ බොඩි තුලින් මොබයිල් ෆෝන් සඳහාම වෙන්නුණු එක්ස්ටර්නල් මැක්‍රෝ ලෙන්ස් ගැන. දැන් මේ මගේ අතේ තියෙන්නේ මොබයිල් ෆෝන් සඳහාම එන එක්ස්ටර්නල් මැක්‍රෝ ලෙන්ස් කිහිපයක්. ගිය පාර වීඩියෝ එකේදී ගොඩක් දෙනා මගෙන් අහලා තිබුණා මොනවද මම භාවිතා කරන මැක්‍රෝ ලෙන්සස් සහ ඒවා කොහෙන්ද අපිට මිලදී ගන්න පුළුවන් කියලා. මේ වීඩියෝ එක කරන්නේ ඒ සඳහාමයි. මැක්‍රෝ ෆොටෝ එකක් කියලා අපි කියන්නේ යම්කිසි කුඩා ජීවියෙක් හෝ වස්තුවක් එහි සත්‍ය ප්‍රමාණයට හෝ ඊට වඩා විශාල වන විදිහට ගන්න ෆොටෝ එකකට. දැන් වෙනකොට වෙළඳ පොලේ තියෙන ගොඩක් මොබයිල් ෆෝන් වල ඉන්බිල්ට් මැක්‍රෝ ලෙන්ස් එකක් එනවා. අපි අද කතා කරන්නේ එහෙම ඉන්බිල්ට් මැක්‍රෝ ලෙන්ස් එකක් නැතුව මොබයිල් ෆෝන් එකක් යූස් කරන කෙනෙකුට භාවිතා කරන්න පුළුවන් වෙන එක්ස්ටර්නල් මැක්‍රෝ ලෙන්සස් මොනවද තියෙන්නේ කියන එක ගැන. වෙළඳපොලේ විවිධ එක්ස්ටර්නල් මැක්‍රෝ ලෙන්සස් තියෙනවා. මේ වගේ අපි කීපයක් අරගෙන බලමු. මේ සෙන්වෝ ප්‍රෝ ලෙන්ස් කිට් එක විශේෂයි එකකින්. විශේෂත්වය තමයි ඒක 15 time magnification එකක් එනවා කියලා තමයි කියන්නේ. නමුත් මේක ටිකක් මිලෙන් වැඩි. ඒ වගේම Amazon එකකින් තමයි ඔයාලට ගන්න වෙන්නේ. ඒ නිසා මේක දැනට ගන්න එක ප්‍රැක්ටිකල් නැහැ. ලෙන්ස් වර්ගයක් තියෙනවා Mactam macro lens කියලා. මේක 25 time zoom එකක් දෙනවා කියලා තමයි කියන්නේ. මේ තියෙන ලෙන්ස් එක. මේකත් ඔයාලට Amazon වලින් තමයි ගන්න වෙන්නේ. සහ මේකේ මිල ටිකක් අධිකයි. ඊළඟට තියෙනවා උලන්සි කියලා එකක්. උලන්සි එකෙන් ගත්තොත් එහෙම 34.95කට තමයි ඒගොල්ලෝ දාලා තියෙන්නේ. නමුත් මේකේ shipping cost එකත් එක්ක බැලුවම Amazon එකෙන් අපි ගන්න ගියොත් සෑහෙන ගාණක් යනවා. මිලිමීටර් 75ක මැක්‍රෝ ෆෝන් ලෙන්ස් එකක්. මේකත් හොඳ වර්ගයක්. ඊළඟට තව තියෙනවා සෑන්මාර්ක් කියලා ලෙන්ස් එකක්. මේක ස්පෙෂලි එන්නේ iPhone වලට. හොඳටම quality නමුත් මේක නම් හොඳටම ගණන් වැඩි. නිසා මම මේක ගැන කතා කරන්නවත් යන්නේ නැහැ. අපිට තියෙන බජට් එකේ හැටියට සහ quality එකකින් ෆොටෝ එකක් ගන්න පුළුවන් එකට මම නම් recommend කරන්නේ Apexel brand එකේ එන 100mm macro lens එක. Apexel macro lens එකක් ඔයාලට ගන්න ඕනේ නම් මම මේ වීඩියෝ එක පහලින් link එකක් දාලා තියෙනවා. ඒක click කරලා ඔයාලට ගිහිල්ලා කෙලින්ම lens එක buy කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද macro lens එක හොයාගන්නේ කියලා. හරි ඔයාලට මෙතනදී කරන්න තියෙන්නේ AliExpress official website එකට ගිහිල්ලා Apexel වල official store එකට යන්න. ඒකේ පහළට යනකොට ඔයගොල්ලන්ගේ products ගොඩක් ගැන විස්තර දකින්න හම්බ වෙනවා. ඒකදී ඔයාලට දකින්න පුළුවන් මේ Apexel camera phone lens 100mm macro lens 4K HD super macro lens කියලා එකක්. ඒක ටච් කරන්න. මේ තියෙන්නේ මම ඔයාලට කියන Apexel macro lens එක. මේක ගාන දාලා තියෙන්නේ $15.95ක් කියලා. ආසන්න වශයෙන් ලංකාවේ මුදලින් 5879ක් වගේ. ඒකට අයිති වෙන්නේ 100mm macro lens එකයි lens එකට එන clip එකයි. ඒ වගේම පහලින් දාලා තියෙනවා $4.2.3ක් යනවා කියලා shipping cost එක. කියන්නේ 1680ක් විතර cost එකක් යනවා finally ලංකාවට ship කරද්දි. එතකොට ආසන්න වශයෙන් රුපියල් 7500ක් විතර යනවා මේක ලංකාවට ගෙන්න ගන්න ගියාම AliExpress හරහා. මේකේ තියෙන විශේෂත්වය තමයි CPL සහ star filter කියන දෙකම මේකට attach කරන්න පුළුවන්. star filter එකකින් ඔයාට buckling type star light effect එකක් දෙනවා. strong light condition වලදී මේක පාවිච්චි කරන්න පුළුවන් macro lens එකත් එක්කම. CPL filter එකෙන් ඒකේ clarity එක improve කරනවා. ඒ වගේම color saturation එක improve කරනවා. එතකොට ඔයා CPL සහ star filter දෙකම එක ගන්නවා නම් රුපියල් 8000ක් විතර යනවා ලංකාවේ මුදලින් shipping cost එක නැතුව. CPL lens එක විතරක් එක ගන්න ගියොත් එහෙම රුපියල් 7000ක විතර මුදලක් යනවා. star filter එකත් එක්ක ගන්න ගියත් 7000ක විතර ගාණක් යනවා shipping cost එක නැතුව. ඊළඟට පහළට යනකොට ඒගොල්ලෝ macro lens එක විස්තර කරලා දාලා තියෙනවා. design concept එක ඇවිල්ලා තියෙන්නේ Chinese tea ceremony එකදී කියලා මේකේ සඳහන් වෙනවා. ඒ tea cup එකක appearance එකලු lens එකේ තියෙන්නේ. ඊට අමතරව මේගොල්ලෝ කියලා තියෙනවා compatible with almost single and dual camera phones කියලා. ඒ වගේම package එකේ include වෙන්නේ මොනවද කියන එක මෙතන සඳහන් වෙනවා. ඒ වගේම මේගොල්ලෝ කියනවා මෙතනදී soft and natural blur effect එකක් මේකේ දෙනවා කියලා macro shooting වලදී. මේ ගැන මම මේ වීඩියෝ එකේ ඉස්සරහට කතා කරන්න වැඩිදුර. උදාහරණ දක්වලා තියෙනවා මේගොල්ලෝ ordinary macro lens එකකින් ගත්තොත් කොහොමද 100mm macro lens එකකින් ගත්තොත් කොහොමද phone එකකින් ෆොටෝ එකක් ගත්තොත් කොහොමද පේන්නේ කියන එකට. මේ තව උදාහරණ දීලා තියෙනවා. ඒගොල්ලන්ගේ ඩිසයින් එක ඇවිල්ලා තියෙන්නේ මේ විදිහට Chinese tea cup එකකින් කියලා තමයි ඒගොල්ලෝ මේ පෙන්නලා තියෙන්නේ.
මෙතන කියලා තියෙනවා අර ඔබ්ජෙක්ට් වල වර්කින් ඩිස්ටන්ස් එක මිලිමීටර් 40ක 70ක් අතර වෙනස් වෙනවා. ඒ නිසා ටිකක් ඈතින් ඉඳලා ෆොටෝ එක ගන්න පුළුවන්. මේ තියෙන මේ ස්ටාර් ෆිල්ටර් එකයි CPL lens එකයි මේකට කනෙක්ට් කරන්න පුළුවන් විදිහ. මේක තව දුරටත් වැඩිදුර සඳහන් වෙනවා ස්ටාර් ෆිල්ටර් එකයි CPL lens එකයි ගන්නවා නම් වෙනම buy කරන්න ඕනි කියලා. Universal lens clip එක ගැන වෙනම විස්තරයක් තියෙනවා. එකම ඔයාට දරාස් ඇප් එකකිනුත් ගන්න පුළුවන්. කාවේ දැනට තියෙන ප්‍රශ්නත් එක්ක shipping items වෙලාවට එන්නේ නැති ප්‍රශ්න තියෙනවා. ඒක නිසා AliExpress එකකින් ගන්නවට වැඩිය මේ දවස්වල මං හිතන්නේ දරාස් එක හරහා ගන්න එක හොඳ වෙයි. දරාස් එකෙත් ඒගොල්ලන්ගේ Apexel flagship store එකක් තියෙනවා. ඒකට ගියාම ওই lens එක හොයාගත්ත එකේ මේ තියෙන lens එක. ඒගොල්ලන්ගේ තියෙන්නේ lens එකයි universal clip එකයි විතරයි. ඒක 6248ක් ලංකාවේ මුදලින් කියලා තියෙන්නේ. මෙතනින් ගන්න එක වාසි වෙයි. මේක මොනවද තියෙන්නේ කියන එක සඳහන් වෙලා තියෙනවා. මේ ඩීටේල්ස් කියවලා ගන්න. දරාස් එකෙන් lens එක ගද්දි හොඳට බලලා Apexel official store එකෙන්ම ගන්න. අනිත් තැන්වල ගාන වැඩි මන් දන්න විදියට. හරි මේ තියෙන්නේ ඔය කියන Apexel 100mm macro lens එක. මේක හදලා තියෙනවා කියලා කියන්නේ aircraft grade aluminium සහ premium optical glass එකකින්. ඒ නිසා durability එක වැඩි වගේම artifact අඩුයි කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. මේකට එනවා universal clip එකක්. මේක ඕනෙම smartphone එකට use කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ කියනවා. උදාහරණයක් විදිහට අපි මේ clip එක මගේ iPhone එකේ main camera lens එකට set කරලා බලමු. ඔයාලට දැන් පේනවා ඇති මම clip එක කිසිම බාධාවකින් තොරව සම්බන්ධ කරන්න පුළුවන් කියලා. මේ macro lens එකත් Apexel අයම කලින් හදපු macro lens එකක්. මම හිතන්නේ දැන් මේ lens එක එන්නේ නැහැ. නමුත් මේ clip එක මේ lens clip එක ඒකට ආපු lens clip එක නෙවෙයි. දැන් බලමු මේ clip එක mobile phone වලට attach කරන්න පුළුවන්ද කියලා. අපිට පේනවා ඇති මගේ Huawei phone එකේ සමහර lenses වලට මේක set වෙන්නේ නැහැ කියලා. විශේෂයෙන්ම කැමරා ෆෝන් එකේ මැදට වගේ වෙන්න තියෙන ෆෝන්ස් යූස් කරන කට්ටිය මේ lens clip එක ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ macro lens එකක් ගද්දි. universal clip එකක් වගේ එකක් තියෙනවා නම් වඩා හොඳයි. අනිත් වැදගත්ම දේ තමයි මේකේ working distance එක වැඩි එක. උදාහරණයකට ගන්න ඔයා insect කෙනෙක්ගේ ෆොටෝ එකක් ගන්න යනවා කියලා. ගොඩක් macro lens වල මේ macro lens එක ෆෝන් එකට attach කරාට පස්සේ පැහැදිලි ඡායාරූපයක් ගන්න නම් ඒ කෘමි සතාගේ ඇඟේ ගෑවෙන නොගෑවෙන තරමටම ෆෝන් එක ලං කරන්න වෙනවා. ඒකට ගොඩක් වෙලාවට ෆොටෝ එක ගන්න කලින් ඒ කෘමි සතා පියාඹලා ගිහිල්ලත් ඉවරයි. නමුත් මේකේ working distance එක වැඩි හින්දා අනිත් macro mobile lenses වලට වඩා මේක කැමරා එකේ main lens එකට attach කරාට පස්සේ subject එකට තරමක් ඈතින් ඉඳලා අපිට ෆොටෝ එක ගන්න පුළුවන්. ඒ කියන subject එකට කියන්නේ කෘමි සතාට හෝ යම්කිසි සජීවී වස්තුවට හානියක් නොවන විදිහට, disturb එකක් නොවන විදිහට. අනික ගොඩක් macro lens වලින් photos ගන්නකොට lens distortion එකක් එනවා ලොකුවට. කියන්නේ මේ just වලට photo එකේ කැලිය අහුනොත් එහෙම ඒ කොටස් පැහැදිලිව පේන්නේ නැහැ. නමුත් මේ Apexel 100mm macro lens එකේ lens distortion එක ගොඩක් අඩුයි. අනිත් විශේෂ දේ තමයි මේකේ natural background blur එකක් එනවා. ඔය ෆොටෝ එකක් ගන්නකොට. මේක අපිට හොඳට භාවිතා කරන්න පුළුවන් bokeh effect එක ගන්න. අපි LED light ටිකක් camera lens එකට වඩා ටිකක් ඈතින් ප්ලේස් කරලා ෆොටෝ එක ගත්තොත් හොඳ ප්‍රොමිනන්ට් bokeh effect එකක් එනවා. ඔයා ගන්න සබ්ජෙක්ට් එකට ටිකක් දුරින් මේ විදිහට LED light source වගේක් ප්ලේස් කරොත් ෆොටෝ එකට හොඳ bokeh effect එකක් ලැබෙනවා වගේම ෆොටෝ එකට හොඳ depth of field එකක් එනවා. ඒ නිසා මේ තියෙන්නේ Apexel එකේම micro lens එක. මේකේ 200 magnification එකක් තියෙනවා කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. නමුත් මේකෙන් microscope එකකින් වෙන වැඩේම අපිට බලාපොරොත්තු වෙන්න බෑ. ඒ නිසා ඒකත් එක්තරා ආකාරයකට macro lens එකක් විදිහට අපිට use කරන්න පුළුවන්. මේකේ inbuilt ring light එකක් තියෙනවා. ඒ නිසා light source එකේ ප්‍රශ්නෙත් විසඳෙනවා. ඒ වගේම charging slot එකක් තියෙනවා. මේක phone එකේ main lens එකට මේ ආකාරයට attach කරගන්න පුළුවන්. ඊට පස්සේ ring light එක on කරන්න ඕනේ. මේකදී working distance එක ගොඩක් අඩුයි. ඒ කියන්නේ අපි subject එක ළඟටම මේක අරන් යන්න ඕනේ. ඒ නිසා භාවිතා කරන්න පුළුවන් අජීවී දේවල් වල සහ ශාකපත්‍ර වගේ දේවල් වල photos ගන්න. අපි දැන් මේකෙන් පොඩි objects කිහිපයක් පේන ආකාරය බලමු. අද ඔයා මේ වීඩියෝ එකේ macro lenses ගැන යම්කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඔයාලට මේ වීඩියෝ එක බලලා ඉවරනාට පස්සේ external macro lenses පිළිබඳව නොතේරුණු යමක් හෝ ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා නම් ඒ පිළිබඳ විස්තර පහලින් කමෙන්ට් එකක් දාන්න.
ඔයා මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වලට වගේම ස්ටොක් ෆොටෝග්‍රැෆි වලට කැමති කෙනෙක් නම් මැක්‍රෝබඩි YouTube channel එක subscribe කරන්න. ඒ වගේම උඩින් තියෙන bell icon එකත් ටික් කරගෙන යන්න. එහෙනම් ලබන සතියේ හමු වෙමු. ගිහින් එන්න. අයිබෝවන්.